Hello guys, welcome back to Pixel Voice Captain Script of the Moment. ඉතින් අද මම කරන්න යන්නේ මගේ Sony A6400 කැමරාවට ගෙන ආපු මයික් එකක් සම්බන්ධවයි. ඉතින් මේක අන්බොක්සින් වීඩියෝ එකක්. මම හිතනවා මේ වීඩියෝ එක වැදගත් වෙයි කියලා. මේ වගේ මයික් එකක් මිලදී ගන්න හිතාගෙන ඉන්න ඔයාටත් මිලදී ගන්න කලින් පොඩි අයිඩියාක් ගන්න පුළුවන් වෙයි කියලා මේ වීඩියෝ එක බලලා 5400ක් උනේ පිටකොටුවේ फोटोग्राफी बड़ी को कड़े तीम गाने कल मत ऑनलाइन वीडियो बेलवा लंका मैंने वीडियो तुम दाल तीब तीन बला अलट मे वीडियो की ईडिया गन बना वीडियो अखड़ बल्ला ऐडिया गाँधी मम्म गाने कली गोड़ सल मतने ओरिजिनल लेकिन गाने पुलवादे मेक चाइनीस्ते मेके तीनवा कोपीना ई थिंक वाल बला स्टिकर तीन गाने कल मेके ओरिजिनल नदिकेल हागन पुलवा मे इतिर मेतन तीन स्विफ्ट कटे ऊर्जा अंके मतकर तीन अंके तीन मे क्यू आर को रीड कर वे सैट रहा मे थी वे सैट पास्ट पुलवा थी वे सैट पास मे अंक दिखा आट पुलवा ओरिजिनल नदी हागानी मे विशेष मेरे बैटरी मुकुदा उड़ने के लिए कैमरा आवे हरी फोन के हरी प्लग कल्ला वाटी यूज पुलवा मे गहल तीन कंपेरबल स्मार्ट फोन टैबलेट डीएसएलआर कैमरा कील गहल तीन ई थिंक मेटल कंस्ट्रक्शन अतीय नो बैटरी रिक्वायर्ड तब टेक्निकल डीटेल्स अतीय मेतना अच्छे मे चाइनीस ब्रांड ओरिजिनल चाइनीस ब्रांड मे ओरिजिनल के प्राइस पंदा का समाट तीन तुमदास तीन डूप्लीकेट ई थिंक नार्मली पंदा तीन हमारे लक कड़ी तो दादागर हो गए गन पुलवा थिंक अभी बालू मैं अनबॉक्सिंग कोहमद इट पास अभी कैमरा सेट कर टेस्ट कर बालू अरे मैं ना पेन अलग मन लंग वॉइस रिकॉर्ड का मैं क्लिपोन माइक बोया ब्रांड के माइक मैं गोडक साउंड क्वालिटी के लिए फोन प्लग कर मैं वॉइस रिकॉर्ड का अभी बालू मैके अनबॉक्सिंग मैं इतना अरे मेवागे तीन गल किसी टेप मुकुद गम टेप दें पेपर स्टे तीन वारंटी कार्ड वारंटी पॉलिसी तीन मेके अंत हमने मस तुनक वारंटी तीन कटिंग की वे प्रश्न तीन मे अडट बांडे मेडी इवे प्रश्न तीन अति मेकि तीन थिंग मेनुअल तीन मैं तीन मेनुअल फीचर्स दीन मेतन तीन मना बॉक्स की इंक्लूड मेतन वनसकर मंडपे दी विशील की मंदे मेनुअल तीन विशील कना विना मेतन दी मेवागे विशील अती मेतन मैक दी बल मे गल पूल अंदा दीन तीयी तीन मैके मेटल मैके बरदेनम अतट मेरा विशील मे विशील ओनो आट मैके एलियटारा उलांग वलिंग बाधा मगेर मे विशील हिंदा तीक विशील के अंदे हिंदा तीन ताबल मेके तीन देवनी दार तीन मैक तुंग पेन तीन मेल मैक सोकटे का मैक जैके आप देखा रीति हतर तीन शोक मौंट की थिंग मेकिंग मैदान मे मैक हेल बीमिंग बाधा मगर मेक स्पेषल डिजाइन कल तीन पुंच कंपन और मैदान मेक स्पेषल डिजाइन कल तीन फस्ट नहीं अट तीन 3.5 मिलीमीटर ऑडियो आउटपुट केबल थिंग ऑडियो आउटपुट केबल मैदान मेक कैमरा कैमरा कनेक्ट करने के बल लेकर मेक मैं मेम वाले बलब कंपेना मेके मे वाल दिखाई तीन मेतन कलप आट एक गुडाक तुरा कैमरा कनेक्ट करना के बल सामान्य फोन वाला फोन वाले कनेक्ट करने के बल मेट आड़ पेन वाल तुना तीन मेतन कलप मे पे वाल दिखाता मे पे मैक प्लग का मे पे फोन प्लग का रीति अला हत नीड दाला तीन
මං මේක දැන් ට්‍රයින් කරනවා මේක මට ප්‍රයෝජනවත් වෙන්නේ නැති හින්දා. හරි ඉතින් මෙතන පවුච් එකක් උත් තියෙනවා. මට මේක වෙනම පවුච් එකේ දාගෙන අරන් යනවා නම් එහෙමත් ගෙනියන්න පුළුවන් පවුච් එකක්. ඉතින් මට දැන් ඕන වෙන්නේ මේ ටික තමයි. මම මේ කේබල් එකයි ෂොක් මවුන්ට් එකයි වින්ඩ්ෂීල්ඩ් එකයි මයික් එකයි තියාගෙන අනිත් ටික අයින් කරගන්න ඕන. ඉතින් මෙතන කියලා තියෙන යාලා මේ මේ කේබල් එක යාලා හඳුන්වලා තියෙන්නේ TRRS කනෙක්ටර් කියලා. ඉතින් එතන TRRS. එතකොට ඔයා දැනගන්න ඕනේ මේ කනෙක්ට් එක යූස් කරන්නේ මේ කෝඩ් එක යූස් කරන්නේ ෆෝන් එකට සම්බන්ධ කරනවා නම්. ඉතින් මෙතන TRS කනෙක්ටර් කියලා දාලා තියෙනවා 4 cam cameras and camcorders, audio recorders. ඉතින් අපි මේ දඟර වලිග වගේ එක තමයි කැමරාවට යූස් කරන්න ගන්න. හෙලෝ ගයිස් මං හිතනවා ඔයාලට මාව හොඳින් ඇහෙනවා ඇති කියලා. දැන් මං බෝය මයික් එක කනෙක්ට් කරලා තියෙන්නේ. මට දැන් හැබැයි ස්ක්‍රීන් එක නම් පේන්නේ නැහැ. මයික් එක ආපු හින්දා කෙලින්ම ස්ක්‍රීන් එක වැහිලාම ගිහිල්ලා තියෙන්නේ. ඉතින් මං දැන් ඉන්නේ කැමරාවට අඩි 3ක් විතර ඈතින්. ඔයාලට පේන ඇති මගේ අතේ දුරට වගේ තමයි තියෙන්නේ. අඩි 3ක් 4ක් විතර ඈතින් ඉන්නේ. සවුන්ඩ් එක ක්වොලිටිද නැද්ද කියලා දැන් ඔයාලා තමයි දන්නේ. ඉතින් අපි බලමු මේ කැමරාව එළියටත් අරන් ගිහිල්ලා. හැබැයි මේ වෙලාවෙ නේ එළියේ එච්චර මට හුලඟක් පේන නැහැ. ඉතින් වින්ඩ්ෂීල්ඩ් එක වැඩක් වෙන්නේ නැහැයි කියලා තමයි මං හිතන්නේ. අපි කෝකට එළියට ගිහිල්ලා බලමු. ඔන්න අපි එළියට ආවා. ඉතින් මං හිතනවා ඔයාලට මාව හොඳින් ඇහෙනවා ඇති කියලා. මම පොඩ්ඩක් එළියේ ඉන්න ඉඳ සද්දේ පොඩ්ඩක් උස්සලා තමයි කතා කරන්නේ. ඉතින් කොහොමද ඔයාලට පොඩි වින්ඩ් එකකුත් තියෙනවා. මං හිතනවා ඔයාලට වින්ඩ් එක නම් දැනෙන්නේ නැතු ඇති කියලා. Testing 1, 2, 3. Testing 1, 2, 3. ඉතින් අපි මයික් එක ගලවලා ටෙස්ටිං එකක් කරලා බලමු. හරි දැන් මයික් එක ගලවලා තියෙන්නේ. Testing 1, 2, 3. Testing 1, 2, 3. කොහොමද ඔයාලට සද්ද හොඳට ඇහෙනවද? Ambient noise ගතිය වැඩි වගේ දැනෙනවද? ඉතින් දුක කියන්නේ මට නම් මාව පේන්නේ නැහැ මේ මයික් එක හින්දා. ස්ක්‍රීන් එක ෆුල් කව වෙලා තියෙන්නේ. අපි දැන් ආයි මයික් එක කනෙක්ට් කරලා බලමු. කොහොමද දැන් හොඳට ඇහෙනවද? ඉතින් මෙතන අඩි 2.5ක් 3ක් වගේ දුරින් තමයි ඔයාල මම මයික් එක තියන් ඉන්නේ. ටෙස්ටිං 1 2 3. ටෙස්ටිං 1 2 3. හරි අපි දැන් ඇතුළට ගිහිල්ලා කම්පියුටරේට දාලා කම්පයර් කරලා බලමු සවුන්ඩ් එක කොහොම ඇතිද කියලා. ඕකේ ගයිස් ඉතින් මං හිතනවා බෝයා MM1 කියන මයික් එක ගත්තයි කියලා ඔයාලට පාඩුවක් වෙන්නේ නැති වෙයි. මේ මයික් එකේ ක්වොලිටිය මං හිතනවා සාධාරණ ක්වොලිටි එක උසස් තත්ත්වයක තියෙනවායි කියලා. මුදලට සාධාරණයි. ඉතින් මේක රුපියල් 5000ක් වගේ වුණේ. රුපියල් 5000 කියන එකත් එකකට මිල අධික වෙන්න පුළුවන්. ඉතින් මේකේ ඩුප්ලිකේට් එක ගත්තත් එච්චර සවුන්ඩ් එකේ නම් අඩුවක් වෙන්නේ නැති වෙයි. බ්ලොක් ගන්න හොඳ මයික් එකක් හොය හිටියනම් මං හිතනවා මේ මයික් එක ගත්තයි කියලා ඔයාලට පාඩුවක් වෙන්නේ නැති වෙයි. වින්ඩ්ෂීල්ඩ් එක ගැලවුවයින් පස්සේ නම් මට පොඩ්ඩක් මාව පේනවා. ඉස්සෙල්ලා නම් කම්ප්ලීට්ලිම මගේ ස්ක්‍රීන් එක වැහිලා ගිහිල්ලා තිබ්බේ මේ වින්ඩ්ෂීල්ඩ් එක හින්දා. ඉතින් සමහරු මේකට වින්ඩ්ෂීල්ඩ් කියනවා, ඩෙඩ් කැට් කියනවා, මැරිච්ච පූසෙක්ගේ බූල් වගේ ඩෙඩ් කැට් කියලාත් කියනවා. ඉතින් මං හිතනවා වීඩියෝ එකෙන් ඔයාගේ ඊළඟ මිලදී ගැනීමට මං සාධාරණයක් ඉෂ්ට කරයි කියලා. ඉතින් ඔයාත් බෝයා MM1 කියන මොඩල් එකේ මයික් එකක් ගන්න හිතාගෙන ඉන්න කෙනෙක් නම් මේ වීඩියෝ එකෙන් ඔයාලට යම්කිසි ප්‍රයෝජනයක් ලැබෙන්න ඇති. ඉතින් ඔයා හිතනවා නම් මේ වීඩියෝ හොඳයි කියලා thumbs up එකක් දෙන්න, channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න. මම දාන්නේ photography සහ camera equipment ගැන videos. ඔයාගේ අදහස්, යෝජනා, චෝදනා මොන හරි තියෙනවා නම් පල්ලෙහා comment section එකේ දාන්න. ඉතින් ආයි දවසක photography camera ගැන video එකකින් හමු වෙනකන් ගිහිල්ලා ඉන්නවා.